කොහොමද යාළුවනේ පූර්ණ ඇකඩමි YouTube channel එකට අදත් ඔයගොල්ලන් සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අපි අද කතා කරන්න හදන්නේ helakuru software එකක් තියෙනවා දැන් අපිට Windows, Linux, Mac operating system වලට download කරගන්න පුළුවන්. ඉතින් අපි අද කතා කරන්නේ කොහොමද helakuru software එක ඔයගොල්ලෝ පරිගණකයට download කරගෙන සිංහලින් අපි phone එකේ type කරනවා වගේම type කරන්න කියලා අපේ keyboard එකකින්. ඉතින් වීඩියෝ එකට යන්න කලින් කියන්න තියෙනවා මගේ channel එකට අලුත් කෙනා පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක click කරලා ඊට එහා පැත්තෙන් එන bell icon එක click කරොත් තමයි මම දාන වීඩියෝ ඔයගොල්ලෝ ගාවටම ගෙන්න ගන්න පුළුවන් වෙන්නේ. එහෙනම් යාළුවනේ වැඩි කතා නැතුව අපි වීඩියෝ එකකින් ගිහින් බලමු කොහොමද helakuru software එක ඔයගොල්ලෝ පරිගණකයට download කරලා සිංහලින් type කරන්න කියලා. හරි යාළුවනේ ඔයගොල්ලෝ මුලින්ම කරන්න ඕනේ අපේ web browser එක open කරගන්න ඕනේ. දැන් මම මේ විදිහට මගේ Google Chrome එක open කරගත්තා. ඊට පස්සේ ඔයගොල්ලෝ මෙතන search කරන්න ඕනේ www.helakuru.lk කියලා. මම මේකේ link එක description එකේ දාලා තියන්නම්. ඉතින් ඊට පස්සේ ඔයගොල්ලෝ මෙන්න මේ විදිහට මේ වෙබ්සයිට් එකට ආවට පස්සේ අපිට පුළුවන් මේක අපිට keyboard කියලා වෙනම කැටගරි එකක් තියෙනවා. එසන අපේ එසන ඔයගොල්ලෝ දන්න නැති ෆෝන් වලක් තියෙනවා. අපිට ඒකේ notification enable කරගන්න පුළුවන්. ඔයගොල්ලෝ මේකට එද්දී notification මෙන්න මේ විදිහට enable කරන්න පුළුවන්. enable instant notification. මේකේ home එකට ආවට පස්සේ යට තියෙනවා get helakuru keyboard to your device කියලා. ඉතින් ඔයගොල්ලෝ කරන්න ඕනේ Mac OS එකක් තියෙන පරිගණකයක් නම් මෙහෙම click කරන්න. Linux නම් Linux කෙනෙකුට එක සැරයක් click කරන්න. Windows නම් Windows කෙනෙකුට එක සැරයක් click කරන්න. දැන් මගේ තියෙන Windows ඉඳන් මම මේ විදිහට Windows කෙනෙකුට එක සැරයක් click කළා. මෙතන අපි දෙන්න ඕනේ අපේ නම. ඉතින් දැන් මම මේ විදිහට නම දෙන්න ඕනේ මෙතන. ලිපිනය දෙන්න ඕනේ. දුරකථන අංකය දෙන්න ඕනේ. හරි එහෙනම් මම දැන් මගේ විස්තර ටික මෙතනට ඇතුළත් කරගන්න. ඉතින් ඔයගොල්ලෝ ඒ ටික එතන ඇතුළත් කරගත්ත පස්සේ මෙතන තියෙනවා පෞද්ගලික භාවිතය සඳහා කියලා. ඒ කියන්නේ ඔයගොල්ලෝ තනියෙන් තමන්ගේ කම්පියුටර් එක මේක පාවිච්චි කරනවා නම් ඒකට දෙන්න. ඔයගොල්ලෝ ඔෆිස් එකක වගේ පාවිච්චි කරනවා නම් වාණිජ භාවිතය සඳහා කියන එකට දෙන්න. ඉතින් දැන් අපි කරන්න ඕනේ මෙතන නොමිලේ භාගත කරගන්න කියන උඩ එක සැරයක් ක්ලික් කරන්න ඕනේ. ඒ ක්ලික් කරාට පස්සේ ඔයගොල්ලන්ට පේනවා Windows helakuru Windows කියලා මෙතන එකක් download වුණා zip file එකක් WinRAR එකක්. ඉතින් දැන් ඔයගොල්ලෝ web browser close කරන් හරි minimize කරගෙන හරි අපේ download location එක හොයාගන්න ඕනේ. ඔයගොල්ලන් download location එක මතක නැත්නම් ආපහු මේ විදිහට open කරගෙන මෙතන ඔයගොල්ලන්ට පේනවා download වෙලා කියලා තියෙනවා. ඔයගොල්ලෝ මේ පොඩි උඩට තියෙන ඉතාලි උඩ click කරලා මෙතන show in folder කියන එක උඩ එක්සරක් click කරන්න. ඊට පස්සේ ඔයගොල්ලන්ට පේනවා අපේ download location එක මේ විදිහට ඔන්න. දැන් අපි ගන්න ඕනේ මේ ආව WinRAR file එක right click කරලා extract file දෙන්න. දැන් මම මේ විදිහට මේකේ location එකට desktop දීලා මේක okay කරගන්නවා. හරි දැන් අපි desktop එකට ගිහින් බලමු මේක create වුණාද කියලා. හරි දැන් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට folder දෙකක් ඇවිත් තිනවා. එකක් helakuru Windows කියලා අනිත් එක Mac OS කියලා. ඔයගොල්ලෝ මේ Mac OS කියන එක පැත්තකින් තියාගන්න. ඒක අපිට වැඩක් නැහැ. ඉතින් මේ helakuru Windows කියන එක අපි double click කරලා open කරගමු. දැන් අපිට බලා ගන්න පුළුවන් ඒකේ තියෙනවා helakuru setup කියලා. ඔයගොල්ලෝ ඒක උඩ double click කරාට පස්සේ මේ විදිහට permission ඉලා අපේ පරිගණකයෙන් මේක install කරන්න. මම මේ විදිහට ඒකට yes දෙනවා. ඔයගොල්ලොත් yes දෙන්න. ඔයගොල්ලෝ දකින්න ඇති එක සැරේ setup එකක් run වෙනවා. දැන් මේ විදිහට තව setup එකක් run වෙලා අපේ එනවා setup helakuru කියලා. හරි ඔයගොල්ලෝ ගන්න ඕනේ මේ setup helakuru කියන එකේ yes කියන බටන් එක උඩ එක සැරයක් click කරන්න. ඊට පස්සේ මේ විදිහට ටිකලා ගියාට පස්සේ ඔයගොල්ලෝ පරිගණකයට helakuru setup එක install වෙනවා. ඉතින් ඒක install වුණාට පස්සේ ඔයගොල්ලන් අහනවා මේ විදිහට installation complete. helakuru has been successfully installed. Click close to exit. ඔයගොල්ලෝ මේ close කෙනෙකුට එක සැරයක් click කරන්න. හරි දැන් අපි ටික වෙලාවක් බලාගෙන ඉන්න ඕනේ මෙන්න මේ තැන එනකම්. ඉතින් ඔයගොල්ලෝ පරිගණකයේ specification අනුව මේක ඒකේ වැඩි වෙනවා. ඉතින් දැන් ඔයගොල්ලන්ට පේනවා මෙතන තියෙනවා helakuru setup install successfully. එතකොට තියෙනවා yes I won't restart my computer now කියලා. හරි දැන් අපි කරන්න ඕනේ මෙතන yes I won't restart now computer කියන එක දීලා finish කරගත්තොත් ඔයගොල්ලෝ computer දැන් ඔටෝම restart වෙනවා. නැත්නම් අපිට පුළුවන් no I will restart my computer later කියන එක දීලා මේක finish කරගන්න. ඔයගොල්ලෝ කොහොම කරත් ඔයගොල්ලෝ මේ finish කරගත්තට පස්සේ අනිවාර්යෙන් computer එක restart කරන්න ඕනේ පරිගණකයේ ඔයගොල්ලෝ laptop එක හරි. ඉතින් දැන් මම මේ විදිහට yes I won't restart my computer කියන එකට එක සැරයක් click කළා මේක finish දෙනවා. හරි ඔයගොල්ලෝ පරිගණකය restart කරගත්තට පස්සේ කරන්න තියෙන්නේ කෙලින්ම ඔයගොල්ලෝ මෙතන show hidden icons කියන තැන එක සැරයක් click කරන්න. ඒකේ තියෙන අපේ helakuru icon එක. ඒක එක සැරයක් click කරන්න. එතකොට තියෙනවා helakuru විජේසේකර කියලා දාලා තියෙන default එක. ඔයගොල්ලෝ දාගන්න ඕනේ helakuru font tick කියලා.
ඒකට දාගත්තට පස්සේ ඔයගොල්ලෝ කරන්න ඕනේ මෙන්න මෙතන මේ ENG කියලා ඉංග්‍රීසි කියලා තියෙන ඒක ක්ලික් කරලා මෙතන සිංහල කියන එකට දාගන්න. සිංහල කියන එක දාගත්ත පස්සේ ඔයගොල්ලන් ටයිප් කරන්න ඕනේ notepad එකේ නම් එහෙම නැත්නම් WhatsApp එකේ නම් එහෙම නැත්නම් Photoshop ඒ වගේ ඕනම software එක අපිට සිංහලින් ටයිප් කරන්න පුළුවන්. මේකේ දැන් මම පහන කියලා ටයිප් කරලා පෙන්නනවා. ඔයගොල්ලන්ට පේනවා පහන කියලා අපිට ෆෝන් එකේ ටයිප් කරන විදිහටම මේකේ ටයිප් කරගන්න පුළුවන්. ඔයගොල්ලන්ට පේනවා මේ විදිහට අපිට ටයිප් කරගන්න පුළුවන්. ඉතින් අපිට මේක WhatsApp එකේ වුණත් ඕනම web browser එකේ වුණත් අපිට ටයිප් කරගන්න පුළුවන්. දැන් මම මේ විදිහට web browser එකේ ටයිප් කරලා පෙන්නන්නම්. මට එතන එච්චර ලොකුවට පෙන්වන්න බැරි හින්දා මෙතන මම web browser එකේ ටයිප් කරලා පෙන්නන්නම්. ඕගොල්ලන්ට පේනවා ඒක web browser එක හොඳට ටයිප් වුණා. ඉතින් අපිට දැන් කරන්න පුළුවන් අපිට ආයේ ඉංග්‍රීසි වලට මේක මාරු කරගන්න ඕන නම් අර විදිහටම සිංහල කියන එක උඩ සෑක් ක්ලික් කරලා ආයේ මෙතන ඉංග්‍රීසි දාගන්න. ඉතින් යාළුවනේ අපි අද කතා කරේ කොහොමද ඔයගොල්ලෝ පරිගණකයට helakuru software එක install කරලා සිංහලින් type කරන්න කියලා. ඔයා මගේ YouTube channel එකට අලුත් කෙනා subscribe කරලා ඊට එහා පැත්තෙන් එන bell icon එක click කරලා තියාගන්න. එතකොට තමයි මම දාන වීඩියෝ ළඟටම ගෙන්න පුළුවන් වෙන්නේ. එහෙනම් යාළුවනේ අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. සුබ අනිවාර්යෙන් වීඩියෝ එක like කරන්න, share කරන්න. සුබ දවසක්.